ලොකේෂන් එක දාලා යන්න කියලා ඔයාලට. ඉතින් අපි බ්ලොක් හයියෙන් ඔයාලටම යන්න පුළුවන්. අපි යන්න බලන්න. ඉතින් ඒ වගේම තමයි පොලිස් ඔෆිසර් ගන්න වීඩියෝ එකකුත් ගේන්න. ඔක්කොම එකපාර ගේන්න බෑ ඉතින්. තව වීඩියෝස් දෙක තුනක් විතර රෙකෝඩ් කරලා තියෙන්නේ. ඒ වීඩියෝස් එඩිට් කරලා අප්ලෝඩ් කරන්න විතරයි තියෙන්නේ. අන්න පේනවා ඉතින් ඔයාලට ප්ලේන් එක. මේ ප්ලේන් එක සුපිරි ප්ලේන් එකක් යාළුවනේ ඉතින්. අපි බලන්න. අම්මට කිරි. කෙලින්ම වහල් නැවතුවා. 35. ඕ බග් වුණා. යාළුවනේ බග් වුණා. දැක්කද? අඩෝ අඩෝ. නයිස් නයිස්. හරි ඉතින් මෙන්න තියෙනවා අපේ පීසා එක. ඉතින් ඔයාලා ලොකින් දාගන්න ඕනේ යන්නේ මෙන්න මෙතනට. මෙතන ඔයාලට හරිද? ඔයාලට දැන් මෙන්න මෙතන පේනවා. හරිද? මෙන්න මෙතන මේ ගෙදර තමයි අපි ඉන්නේ මං හිතන්නේ. ආ නෑ හරි. ඉතින් මෙතන මොකක් හරි පොඩි අවුලක් තියෙනවා. මං දන්නේ නෑ ඒ කියලා මං දැන් හරි ලොකේෂන් එක පෙන්නන්න. කොහොම හරි කමක් නෑ. ඔයාලා මෙන්න මේ හරියට ලොකේෂන් ගන්න. එතකොට ඔයාලට හතරට සර්ච් කරලා බලන්න. එතකොට බාරම ගේ හම්බ වෙනවා. ඉතින් මෙන්න තියෙනවා පීසා එක. මෙන්න මම තමයි. හරි යාළුවනේ ඉතින් අද අපි වීඩියෝ එක එන්ඩ් කරමු. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා තියාගන්න. වීඩියෝ එක කමෙන්ට් එකක් දාන්න, ලයික් දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලගේ නැන්දලා මාමලා අයියලා නංගිලා ඔක්කොම වීඩියෝ එක ෂෙයා අම්මා ඉතින් යාළුවනේ ඉතින් මේ මූ ගැන මම වීඩියෝ එකක් ගේන්නම්. මං දැන් තමයි දැක්කේ. හරි ඉතින් නැන්දලා අයියලා මාමලා ඔක්කොම වීඩියෝ එක කරන්න ඉතින් චැනල් එක ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. ඉතින් එහෙනම් අද නම් ඒවා.